ආයුබෝවන් කියලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම වෙනස්ම රෙසිපියක් අරගෙන ආවේ අපේ පොඩ්ඩන් වෙනුවෙන්මයි. කෑම කන්නවර පොඩ්ඩන්ට මේ විදිහට හදලා දෙන්න. යාලා ආසාවෙන් කෑම ටික කයි. අපිට උනත් මේ රයිස් එක කෑමට ගන්න පුළුවන්. හරිම රසයි. හරිම ඉක්මනින් හදා ගන්න පුළුවන්. මේක පොඩි බබාලට නම් ඇත්තටම කිව්වොත් පෝෂණීය බතක්. එහෙනම් ඔයාලා මගේ වීඩියෝ එක ඉවර වෙනකන් රැඳී සිටින්න කියලා ඉල්ලනවා. බලමු අපි මේකට මොනවද දැන් අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන පිසගත් බත් කෝප්පයක් අරගෙන තියෙනවා. බත් එක ටිකක් වැඩියෙන් තම්බගෙන තියෙන්නේ. ඔයාලට කැමති ආල් වර්ගයක් ගන්න පුළුවන්. මම මෙතන කැකුළු හාල් අරගෙන තියෙන්නේ. තව මම මෙතන මයිසූර් පරිප්පු ග්‍රෑම් 50ක් අරන් තියෙනවා හොදලා අරගෙන තියෙන්නේ. මිටිකිරි කෝප කාලක් අරගෙන තියෙනවා. තව මම කැරට් වලියක් ග්‍රේට් කරගෙන තියෙනවා. ගෝවා හීනියට ලියාගෙන තියෙනවා. ලීක්ස් හීනියට ලියාගෙන තියෙනවා. කරපිංචා අරගෙන තියෙනවා. ආර්තාපලල භාගයක් ග්‍රේට් කරගෙන තියෙනවා. ඉඟුරු සුදු ලුණු තලාගෙන තියෙනවා. මම මෙතන මාගරින් අරගෙන තියෙන්නේ. ඔයාලට බබාලට දෙන ඕනම තෙල් වර්ගයක් ගන්න පුළුවන්. තව මම මෙතන බිත්තරයක් අරගෙන තියෙනවා. මම බීලුණු ගෙඩියෙන් භාගයක් බෙදගෙන තියෙනවා ගැඹුරු තෙලේ. ඔයාලට මම මෙතන රෙසිපි එක දාලා තියෙනවා. දැන් මම පෑන් එකක් ලිපේ තියාගෙන තියෙන්නේ. අපි මේකට මාගරින් ටික එකතු කරගමු. මාගරින් ටික රත් වුණාම අපි මේකට ඉඟුරු සුදු ලුණු එකතු කරන්න ඕනේ. බලමු අපි තෙල් රත් වෙලාද තියෙන්නේ කියලා. හරි අපි දැන් ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගමු. දැන් කරපිංච ටිකත් එකතු කරගන්න. මෙහෙමම රන්වන් පාට වෙනකන් තියෙන්න දෙන්න. දැන් උන රන්වන් පාට වෙලා තියෙන්නේ. අපි මේ වෙලාවේ මයිසූර් පරිප්පු ටික එකතු කරගන්න ඕනේ. පරිප්පු ටික එකතු කරගෙන විනාඩියක් පමණ බැදෙන්න තියන්න. මේක ටිකක් බෙදුනම හරිම රසයි. අපි දැන් මේ වෙලාවේ මිටිකිරි ස්වල්පයක් එකතු කරගමු. දැන් ටිකක් හොඳින් කලවම් කරගන්න. ඉතිරි මිටිකිරි ටිකත් එකතු කරගමු. දැන් අපි මේ විදිහට ටිකක් වෙලා තියමු. අපි මේකට කැරට්, ලීක්ස්, ගෝවා, අර්ධාපල් ටික එකතු කරගන්න ඕනි. ඔන්න මම ඒ ටික එකතු කරගෙන තියෙන්නේ. දැන් අපි මේකට තුන පහ ටික කහ කුඩු ටික ලුණු රසායන එකතු කරගන්න. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න. අපි ලිප මධ්‍යම ප්‍රමාණය තියාගන්න ඕනේ. මේ වෙලාවේ බිත්තරෙත් එකතු කරගන්න ඕනේ. බිත්තරේ එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ගින්දර අඩුවෙන්ම තියාගන්න. ඔයාලට ගෙදර මාමයිට් තියෙනවා නම් මාමයිට් ටිකක් කැමති නම් එකතු කරගන්න පුළුවන්. මම මේ වෙලාවේ මාමයිට් ටිකක එකතු කරගන්නවා.
මාමයිට් ටික එකතු කරගෙන ටිකක් හොඳින් කලවම් කරගමු. ගින්දර අඩු කරගන්න. දැන් අපි අපේ උයාගත්තු බත් ටික එකතු කරගමු. මෙතන කැකුළු හාල් අරගෙන තියෙන හින්දා බත් කැට තියෙනවා. ඒව පොඩි කරලා ගන්න ඔයාලා. බත් ටික හොඳින් කලවම් කරගන්න. මගේ රයිස් එක නම් දැන් ගොඩක් කලවම් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ හරිම සුවඳයි. අපිටත් මේක හදාගන්න පුළුවන්. ඔයාලට බබාලට ප්‍රිය වෙන ආකාරයට සරසලා දෙන්න පුළුවන්. මම මෙතන මේ විදිහට සරසගෙන තියෙනවා. මම බෙදපු බීලුණු ටික මේ විදිහට එකතු කරගෙන තියෙනවා. ඔයාලට කජු මද තියෙනවා නම් හපන්න පුළුවන්. බබාලා ඉන්නවා නම් පොඩ්ඩන්ට හපලා කන්න පුළුවන් විදිහට සරසලා දෙන්න. එහෙනම් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. හදලා බලලා කොහොමද කියලා කමෙන්ට් කරන්න. තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. සුබ දවසක් ඔයාලා සියලු දෙනා.